අධ්‍යාපකයාගේ සුපුන් සේනාරත්න. මම දැන් ගම්පොළ ප්‍රින්ටිං ආයතනයක් සිදු කරගෙන යන්නේ. දැනට පීපල් ලීසින් එකත් එක්ක අවුරුදු 15කට අධික කාලයක් සේවය කරනවා. දැනට ආයතනය සඳහා මම ආයතනය හරහා විශාල ෆැසිලිටි ප්‍රමාණයක් හම්බ වෙලා තියෙන අතහිත හැමදාම පීපල් ලීසින් එක මාත් එක්ක හිටියා. මම ගාව දැන් digital printing, offset printing, mug printing, rubber seal, advertising field එකේ හැම දෙයක්ම අපි ගාව තියෙනවා. ඒ කියන්නේ මිනිස්සුන්ට ඇඩ්වර්ටයිසින් එකේ ගන්න පුළුවන් හැම දෙයක්ම අපි ගන්නවා. ඒ කියන්නේ ව්‍යාපාර ක්ෂේත්‍රයේ මිනිහෙක් මොනවා හරි අලුතෙන් බිස්නස් එකක් පටන් ගත්තත් ඒකේ අවශ්‍ය දේවල් අපි ගාව තියෙනවා. අලුතෙන් අපි ගාව ටී-ෂර්ට් ප්‍රින්ටින් මැෂින් එකක් තියෙනවා. ඒවට අතහිත හැම දෙයක්ම දීලා තියෙන පීපල් ලීසින් ආයතනයේ. දැනට අපි ගාව සේවකයෝ ප්‍රමාණය සාමාන්‍යයෙන් 15ක් පමණ වැඩ කරනවා. සාමාන්‍යයෙන් මම දැනට පීපල් ලීසින් එක ක්ලාසික් කස්ටමර් කෙනෙක් විදිහට කියන්නේ ඔය කට්ටියත් ඒ කට්ටියත් එක්ක එකතු වෙලා මේ ව්‍යාපාරය තවත් දියුණු කරගන්න එකතු වෙන්න පීපල් ලීසින් එකත් එක්ක.